ආයුබෝවන් සුබ මධ්‍යහනක් විශ්වසනීය පුවත්කාටත් කලින් රටට කියන ITN මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මේ ආරම්භ වන්නේ. ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙතට. සමාජවාදී විප්ලවය තමන් කළ බව ජනපති රනිල් කියයි. ගොඩිකමුව කනත්තේ මදුෂ්ගේ බැනරය ගැන පොලිසියෙන් විමර්ශන. බස්නාහිර ත්‍රීවිල් ගාස්තුව පහළට. යාපනය චෙන්නයි ගුවන් ගමනට තවත් පහසුකම්. ට්‍රම්ප්ට වෙඩි පහරක්. පරම්පරා තුනකට ලබා නොදුන් සින්නක්කර ඉඩම් අයිතිය ජනතාවට ලබා දීමෙන් මෙරට සමාජවාදී විප්ලවය සිදු කිරීමට තමාට හැකි වූ බව ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අනුරාධපුරයේදී උරුමය ඉඩම් ඔප්පු ලබා දීමේ ජාතික වැඩසටහනට එක්වෙමින් ජනාධිපතිවරයා මේ බව ප්‍රකාශ කළා. මේ අතර අනුරාධපුර මධ්‍ය විද්‍යාලයේ පැවති උත්සවයට එක්වෙමින් ජනාධිපතිවරයා කියා සිටියේ අනාගත පරපුර වෙනුවෙන් ශක්තිමත් ආර්ථික ක්‍රමයක් ගොඩනගෙන බවයි. අනුරාධපුර මධ්‍ය විද්‍යාලය වෙත පැමිණි ජනාධිපතිවරයා එහි අභිනවයේ නිදි කළ නවීන පහසුකම් වලින් සමන්විත පිහිනුම් තටාකයේ සිසු අයිතියට පත් කළා. පිහිනුම් තටාකයේ පිහිටි භූමිය අනුරාධපුර මධ්‍ය විද්‍යාලයට පවරා දීමද මෙහිදී සිදු කෙරුණා. 2023 උසස් පෙළ විභාගයේ විශිෂ්ට ලෙස සමත් වූ සිසු දරුවන්ට සහතික හා තිළිණ ප්‍රදානයටද ජනාධිපතිවරයා එක් වුණා. අනුරාධපුර මධ්‍ය විද්‍යාලයේ ආදි සිසුන් එක් රැස් කළ රුපියල් 10,000ක මුදල විදුහල්පති පර්සි මහානාම මහතා විසින් ජනාධිපතිවරයා වෙත පින්නම්වා. මෙහිදී වැඩිදුරටත් අදහස් දැක්වූ ජනාධිපතිවරයා කියා සිටියේ දරුවන් වෙනුවෙන් අනාගතයේ සැලසුම් කිරීමේදී 2050-2075 වසර දෙස බලා ක්‍රියා කළ යුතු බවයි. පාසල් වෙනුවෙන් කතා කරපු ඒ ශිෂ්‍යා මිනර කිව්වා අපිට ඕනේ හොඳ අනාගතයක් කියලා. ඒක හුඟක් සාධාරණයි. කොහොමද අනාගතේ ලබලා දෙන්නේ? මෙතන ඉන්නවා මොරටුව විශ්වවිද්‍යාලය අය, ඒරොනොටික්ස් කරන්න කැමති අය. තව අලුත් තාක්ෂණයේ සඳහා විශ්වවිද්‍යාල තුනක් KDU විශ්වවිද්‍යාලයක ඇති කරන්න යනවා. එකයි බියගම හේනගම පැත්තේ එක. මෝඩි අගමැති තුමා අපිට දීලා තියෙනවා චෙනයි IIT එකේ කැම්පස් එක. මම කිව්වා ඒක මහනුවර ඇති කරන්න කියලා අපි ගලහා. ඉතින් මේ අලුත් ගමනක යන්න තියෙන්නේ. අපේ දේශපාලනේ අපි හිතන්නේ අවුරුදු පහක් කොහොමද බලයට එන්නේ? කොහොමද බලය අල්ලගෙන ඉන්නේ? නැත්තම් කොහොමද බලේ ඉන්න මිනිහා අයින් කරන්නේ? ඉතින් ඕක කල්ලා අපි අන්තිමට මොකද්ද උනේ? මේ රටේ ආර්ථිකය කඩාවැටිලා කවුරුත් හිටියේ නැහැ බාර ගන්න. කොයි රටේද තනි මන්ත්‍රියෙක් ඇවිල්ලා ජනාධිපති වෙන්නේ? අපි ඔක්කොම එකතු වෙමු. ඊළඟ අවුරුදු පහ තමයි අපි සාර්ථක වෙනවද අසාර්ථක වෙනවද කියලා දන්නේ. අන්න අපි ඒ ඉලක්කයට යන්න. මම කිව්වේ මේ රටේ අද දළදේශීය නිෂ්පාදනයේ ඩොලර් මිලියන 85යි. මම බැලුවේ 2048 වෙනකොට ඒක ඩොලර් මිලියන 350ක් කරන්න. 4 ගුණයකින් වැඩි කරන්න. ඒක පුද්ගල ආයතනයේ වගේ වැඩි වෙනවනේ. 3000 කියන එක 12000 වෙනවා. ඉතින් බලන්න වෙනස. ඉතින් එහෙම අනාගතයක් ඇති කරන්න අපි ඔක්කොම ක්‍රියා කරන්න ඕනේ. නැත්තම් අපිට කෙටි කාලින බැලුවොත් අනාගතේ නැති වෙනවා. මේ රටේ ජනතාව ඔබතුමා මීට අවුරුදු 2යි මාස 2කට කලින් අග්‍රාමාත්‍යවරයා බවට පත්වෙද්දිත් ජනාධිපතිවරයා බවට පත්වෙද්දිත් ඔබතුමාගෙන් කරපු ඉල්ලීම තමයි තමන්ගේ දෛනික කටයුතු පවත්වාගෙන යන්න අවශ්‍ය නායකත්වය ලබා දෙන්න කියලා. අපි බලාපොරොත්තු වෙච්ච කාල රාමුවට ඉස්සෙල්ලා අපේ රට ආර්ථික වශයෙන් ස්ථාවර කරා විතරක් නෙවෙයි අපේ රටත් එක්ක කඩා වැටිච්ච අනික් හැම රටකටම වඩා වේගෙන් අපේ රටේ ආර්ථිකය වර්ධනය කරන්න අවශ්‍ය පසුබිම රටේ නිර්මාණය වුණා. 2024 පළවෙනි කාර්තුවේ 5.1% වර්ධනයක් ආර්ථිකය අපි ලැබුවා. ප්‍රමුඛතාවයේ ආර්ථිකය ස්ථාවර කිරීම වුණා. ඊළඟට ඔබතුමා මේ රටේ අධ්‍යාපනය වෙනුවෙන් පරිවර්තනයත්, සෞඛ්‍යංශයේ පරිවර්තනයත්, යටිතල පහසුකම් සංවර්ධනයේ පරිවර්තනයත් ක්‍රමානුකූලව දැන් ආරම්භ කළ තියෙනවා. මේ අතර ජනතාවට සින්නක්කර ඉඩම් ඔප්පු ලක්ෂ 20ක් ලබා දීමේ උරුමය ජාතික වැඩසටහනේ තවත් අදියරක් අනුරාධපුර දිස්ත්‍රික්කයේ ක්‍රියාත්මක කෙරුණා.
යටතේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ සුදුසුකම් ලාභීන් 89,487 දෙනෙකු අතරින් 4,012 දෙනෙකුට ඉඩම් ඔප්පු ලබා දීම ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාටින් සිදු කෙරුණා. අනුර දිසානායක මන්ත්‍රීමාවේ පාර්ලිමේන්තුව වැඩ කටයුතු කරන එකට වැඩ කටයුතු කරලා තියෙනවා. අපේ දේශපාලනේ වෙනස්. එතුමා කිව්වා මේ ගේම් කාර්යය මේ දේශපාලනේ මහින්ද රාජපක්ෂට. එතුමා තරම් දක්ෂයෙක් නෑ කියලා. එතුමා රාජපක්ෂවාදියෙක් වුණා කියලා මට ඒක ප්‍රශ්නයක් නෙමෙයි. රාජපක්ෂවාදීන් ඕන තරම් ඉන්න ආණ්ඩුවේ. ඒ වගේම එක්සත් ජාතික පක්ෂවාදීන්ුත් ඉන්නවා. අනික් වාදීන්ුත් ඉන්න එක ප්‍රශ්නයක්. අපි ඔක්කොමට මතකයි චන්ද්‍රිකා කුමාන්තුංග මැතිණිය ජනාධිපති අතහැරන අවස්ථාවේදී අනුර බණ්ඩාරනායකට එක දෙන්න හිටියෙත් අනුර දිසානායක මන්ත්‍රීතුමල්ල නිර්භීතව ඉදිරියට ඇවිල්ලා කිව්වා මහින්ද රාජපක්ෂ මැතිතුමාට දෙන්න කියලා චන්ද්‍රිකා එතුමයිනේ වැඩ කරා. ඉතින් ඒවා මට ප්‍රශ්නයක් නෑ මං. අද අපි ඔක්කොම එකතු වෙලා තියෙන්නේ මෙතන දේශපාලනයක් නැතුව. අපි කට්ටියක් ඇතුළේ වැටුනේ රට උඩට ගත්තා. ඇමරිකාවෙන් කියලා තියෙනවා ලංකාවගේ විශාල ඉදිරියට ආවට අටක් නෑ කියලා. අපි ඒක උදාහරණයක් ඇරිට ගන්නවා IMF එකට කියන අනික් රටවල් මේ රට පිළිපදින්න කියලා. කොයි රටේද අගමැතිකම හිඟමනේ යන්නේ? දේශපාලනේ ඒක වෙන්න බෑනේ. කවුරු හරි බලය අල්ලා ගන්න ඕනේ. ක්‍රෙන්සිගේ ආණ්ඩුව වැටෙනවා කියලා දැනගත්තාම ලෙනිනුයි ට්‍රස්කේල බලය අල්ලා ගත්තා. ඒකවත් නෑ. මේ බංකොලොත් රටේ සමෘද්ධි වෙනුවට අස්වැසුම දුන්න තුන් ගුණයක්. දැන් මිනිස්සු කියන මේක බංකොලොත් භාවයේ තියාගන්නලු. බංකොලොත් නැති වුණොත් අඩුවේ කියලා දෙන එක. අපි රජයේ සේවකයන් දීමනාවක් දුන්න රුපියල් 10000ක. කොච්චර කිව්වත් කියන්නේ 2015 අපි මන් දුන්නේ කෑර වෙන කාලෙක දීලා නැහැනේ. මේ පළාත්වල ගොවීන් වී ගොවීන් මේ රටේ 20 22 23 යල කන්නේදි අස්වැන්න දුන්නේ නැත්නම් ආර්ථිකය නගින්නේ නැහැ. ඉඩම් දීලා තියෙන ඇට සින්නක් කරයි තිය දෙන්න. ඒ වගේම කොළඹ තට්ටු නිවාස 102,000 සින්නක් කරයි තිය දෙනවා. මේකයි සමාජවාදය. මීට වඩා විප්ලවයක් නැහැනේ. මිනිස්සු මරන්න වැඩක් නැහැ. ස්වාමීන් වහන්සේලා පන්සලේ ඉන්නකොට වෙඩි තියන්න වැඩක් නැහැ. ගෙවල් ගිනි තියන්න වැඩක් නැහැ. ඒව විප්ලව නෙමෙයි. මේකයි නියම විප්ලවය. දැන් අයිතිය ලැබිලා තියෙනවා. ඒ අයිතිය අරගෙන ආඩම්බරයෙන් ඉදිරියට යන්න. මේක ඔබේ විමුක්තිය. දැන් නිලධාරි පස්සේ ගිහින් යන්න වැඩක් නැහැ. මේ ඔප්පුව මම දන්නවා. පණවාගේ ආරක්ෂා කළා. තමන්ගෙන් පස්සේ තමන්ගේ දූ දරුවන්ට ලබලා දෙයි කියලා. මේ මහ පිම්මක් පණින ගොවිය නැගිටවන යුගය. එතුමාට ලොකු කාලයක් තිබුණ නෑ මේකට ඉතු කරන්න. මාස කිහිපයයි තිබුණේ. ඒ පිම්මට එතුමා මෙහෙම නැගිටෙව්වා. ඔබතුමාලට මතක ඇති. දැනට අවුරුදු 1,000කට විතර ඉස්සෙල්ලා මෙහෙම ඇවිල්ලා කතා කරන්න පුළුවන් තත්ත්වයක් තිබුණාද? ගෙවල් ගිනි තියලා දේශපාලකයෝ මරලා. එහෙම තිබිච්ච තත්ත්වයක් මේ රටේ තිබුණේ. කවුරුත් මේ රට බාරගත්තේ නෑ. හැබැයි ඒ වෙලාවේ ඔබව බාරගත්තේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා. මේ ඔප්පුව ලබා ගන්න මං හිතන පරම්පරා තුනක් විතර ඒ සියලු දෙනා බලාගෙන හිටියා. තමන්ගේ උරුමය තමන්ගේ කරගන්න බැරි වෙච්ච වකවානුවක් තමයි ඉතිහාසයේ තිබුණේ. අපි හැමදාමත් ගල් ජනාධිපතිතුමනි කරලා තියන්නේ සමස්තය වෙනුවෙන් වැඩ කරන එකට වඩා එකෙක් දෙන්නේ හොරකම් කරනවා නම් ඒ වරද්ද වහගන්න සමස්තයට අපි දුකක් දීලා තියෙනවා. හැබැයි මම අද අපි හැමෝම එකතු වෙලා සමස්තය වෙනුවෙන් තීන්දුව ගන්නවා. අද මේ වේදිකාව බැලුවාම මෙතන ඉන්න ගොවි මහත්තුන්ට හිතාගන්න බැරුව ඇති. මුද එක්සත් ජාතික පක්ෂයේ ජනාධිපතිවරයා ඉන්නවා, පොහොට්ටුව නියෝජනය කරන ඇමතිවරු ඉන්නවා, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නියෝජනය කරන මම ඉන්නවා. අද මේ රටේ එක පණිවිඩයක් අපි සමස්ත ජනතාවට දෙනවා. දේශපාලන හතුරුකම පැත්තකින් තියලා අපි එකට එකතුනා නම් මේකට හදන්න පුළුවන් කියන පණිවිඩය පමණක් නෙමෙයි ඒක අපි ක්‍රියාවට නැග්ගලා තියෙනවා. අපිට දුර බලන්න නැතුව ළඟපේන දේ විතරක් අපි හිතුවොත් එම මේකට විනාශෙන් විනාශර යන්නත් පුළුවන්කම තියෙනවා. රටට කෙරෙන්න ඕන ජනතාවට කෙරෙන්න ඕන සියලු කටයුතු ඔබතුමා ඉතාම උනන්දුවෙන් ඔබතුමාගේ බුද්ධිය පාවිච්චි කරමින් ඉතා ඉහලින්ම කරන ඒ පිළිබඳව අපි සතුටු වෙනවා. අපිට අද පක්ෂ ભેදයක් අවශ්‍ය වෙන්නේ නැහැ. රට ගොඩනැගීමේ කටයුත්තට ඔබතුමා සමග අද සියලු දෙනාම අත්වල් බැඳගෙන ඉන්නවා. රුපියල් 40,000 දෙවිච්ච පොර බෑග් එක තමුන්නාසේ අද රුපියල් 8,000 දෙනවා. තමුත් ඒක මේෂ්කලාපේ ගොවින්ගේ නිෂ්පාදන අද පිටරට වෙළඳපොළට යනවා. තමුන්නාසේ බලාපොරොත්තු වෙන නවීන ආර්ථිකය අද මේ ගොවියම පටන් අරන් ඉවරයි. මේ ඉඩමේ තමුන්නාසේලා අද ඉඳලා නියම උරුමකාරයෝ රනිල් වික්‍රමසිංහ මැතිතුමා තමයි සමාජවාදී විප්ලවයේ නායකයා. මේ සින්නක්කර අයිතිය දෙනකොට තමුන්නාසේ පක්ෂපාත බැලුවේ නැහැ. මාකඳුරේ මදෝෂ් නැමැති අපරාධ කල්ලි සමාජිකයාගේ ඡායාරූපයක් ගොඩිගමුව සුසාන භූමිය ඉදිරිපිට ප්‍රදර්ශනය කිරීම සම්බන්ධයෙන් විමර්ශන ආරම්භ කර ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති නිහල් තල්දුව මහතා පවසනවා. අතුරුගිරිය ප්‍රදේශයේ සිදු වූ වෙඩි තැබීමකින් මියගිය ක්ලබ් වසන්තගේ දේහය පිළිබඳ අවසන් කටයුතු ඊයේ බොරැල්ලේදී සිදු කෙරුණා.
එමෙන්ම ඊයේ පස්වරුවේදී මාකන්දුරේ මදුෂ් නැමැති අපරාධකාරී සමාජිකයාගේ ඡායාරූපයක් සහිත බැනරයක් මහරගම ගොඩිගමුව නිදහසේ නවාතැන සුසාන භූමිය ඉදිරිපිට ප්‍රදර්ශනය කිරීම සම්බන්ධයෙන් ආරක්ෂකංශවල අවධානය යොමු වුණා. එම බැනරය මේ වන විට පොලිස් බහරයට ගෙන ඇති අතර ඒ සුසාන භූමියේ තාපයේ සවිකළ පුද්ගලින් සෙවීමේ මෙහෙයුම් මහරගම පොලිසිය මගින් ආරම්භ කර තිබෙනවා. මෙම බැනරේ KPI ලෙස සටහන් කර තිබූ අතර ක්ලබ් වසන්ත ඝාතනය සඳහා යොදාගත් T56 ජීව උණ්ඩවලද එම අකුරු සටහන් කර තිබුණා. මාකඳුරේ මදුෂ් අත්අඩංගුවට ගැනීම සඳහා ආරක්ෂකංශවලට ඔත්තුව ලබා දුන් පළමු පුද්ගලයා ලෙස ක්ලබ් වසන්ත හඳුනාගෙන ඝාතනය කළ බව ප්‍රංශයේ දේශපාලන රැකවන් ලබා සිටින කංජිපාණ ඉම්රාන් නැමැත්තා පවසා ඇති බවටයි පොලිස් ආරංචි මාර්ග සඳහන් කරන්නේ. රටට අලුත් යුගයක් උදා කිරීමට අවශ්‍ය දේශපාලන වෙනස වෙනුවෙන් සියලු දෙනා පෙළගැසිය යුතු බව ජාතික ජනබල වේගයේ නායක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. පුනරුදයට රටම එකට මාලිමාවේ මාතලේ දිස්ත්‍රික් රැළිය දඹුල්ල නගරයේදී පැවැත්ුණා. අපේ පාලකයන්ට අපේ රට ගොඩනැගීම පිළිබඳ දැක්මක් තිබුණේ නැහැ. අපේ රට ඉදිරියට ගෙන යාම පිළිබඳ දැක්මක් තිබුණේ නැහැ. අපේ පාලකයන්ට තිබුණු එකම දැක්ම තමන් හැදෙන්නේ කොහොමද? තමන්ගේ මරණයට සලකන්නේ කොහොමද? තමන්ගේ හත්මුතු પરම්පරාවට හම්බ කරගන්නේ කොහොමද? ඔතර තිබුණු සලස්ම රට ගොඩනැගීම පිළිබඳ සලස්මක් තිබුණේ නැහැ. නැවත මේ රට ගොඩනැගීම සඳහා නව පුනරුද යුගයක්, ජලි මේ රට නැගිටවන යුගයක්, අලුත් දෙයට හැම දෙයටම අලුත් ආරම්භයක් දෙන යුගයක්, නව යුගයක් අපි ඇති කරන්න ඕන. නීති ඉදිරි හැම කෙනාම සමාන වෙන යුගයක්, වංචා දූෂණ නාස්‍ය නතර වූ යුගයක්, ව්‍යාපාරිකයට කර්මාන්ත කරුවට සාධාරණ ලෙස ව්‍යාපාරය යෙදෙන්න පුළුවන් යුගයක්, ආයෝජකයට නිදහස් වෙවිලා අපේ රටේ ආයෝජනය කරන්න පුළුවන් යුගයක්. මේ දඹුල්ල ප්‍රදේශයේ ගොවි ජනතාවට තමන්ගේ ස්වස්තික අස්වැන්න නෙලා ගන්න අවශ්‍ය වෙන පොහොර ටික ලබා දෙන, අවශ්‍ය වෙන තාක්ෂණය ලබා දෙන, අවශ්‍ය වෙන වෙළඳපොළ හදලා දෙන ගොවි ජනතාවට පුනරුද යුගයක් අපි හදන්න ඕන. එනිසා අලුත් යුගයක් අපි හදන්නේ. ඒක ආරම්භ කරන්න වෙන්නේ දේශපාලන වෙනසින්. එනිසා අපි ඔක්කොම එකතු වෙලා එළබෙන ජනාධිපති වර්ණදී අන්නේ දේශපාලන වෙනසට අවශ්‍ය වෙන පියවර අපි තබමු. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ දැරණියගල ආසන සමුළුව පොදුජන පෙරමුණේ ජාතික සංවිධායක නාමල් රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ දැරණියගල ප්‍රධාන සංවිධායක සබරගම් පළාත් සභා හිටපු මන්ත්‍රී අජිත් ශාමින්ද මහතා සමුළුව සංවිධානය කර තිබුණා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන නාමල් රාජපක්ෂ, තිස්ස කුට්ටියාරච්චි, රාධිකා වික්‍රමසිංහ යන මහත්ම මහත්මීන් ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. එක්සත් ජාතික පක්ෂයේ මැතිවරණ ජාතික සංවිධායකවරයා තමා බැවින් මැතිවරණ ජයග්‍රහණය කර පෙන්වන බව අමාත්‍ය හරින් ප්‍රනන්දු මහතා පවසනවා. කොළඹ පැවති වැඩසටහනකින් අනතුරුව මාධ්‍ය හමුවේ අදහස් දක්වමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා.
ඔක්තෝබර් මාසේ මුල සතියේදී මැතිවරණයක් අනිවාර්යෙන් තියනට සූදානම් කරලා තියෙනවා. ජනාධිපතිතුමාව තියාගන්න උමනා මිනිසු ගොඩක් කට්ටිය ඉන්නවා කියන එක පේන්න තියෙනවා. මොකද ගොඩක් ව්‍යාපාරිකයන්ගේ බයක් තියෙනවා. රට ආයෙත් අස්ථාවර වෙයි, ව්‍යාපාරික දර්ශන ඉදිරියට ක්‍රියාත්මක කරන්න බැරි වෙයි. මෙවැනි කරුණා කාරණා ගොඩක් නිසා සමහර මිනිසු මේ සම්බන්ධයෙන් අධිකරණේ පීඩපතනවා. නමුත් ජනාධිපතිතුමා පැහැදිලිවම දුර කාලයේ පහක් කියලා සීමා කරගෙන කැබිනට් වෙන් එකට අවසරයකුත් ලැබිලා තියෙනවා. මාලිමාවට උමනා ලැබෙන රට අස්ථාවර කළා, අරාජිකත්වයට ගෙනල්ලා මිනිසුන්ගේ බිස්නස් අයිති කර ගමේ නීති අතර අරගෙන මහා වල් විහිපත් වෙච්ච මහා මෝඩ තකතිරු සෙට් එකක් කියන එකයි මට කියන්න දෙන්නේ. මොකද අපි දැක්ක එතුමන්ලගේ මුදල් ආචාර්යවරයා රටේ සංචාර කර්මාන්තය කොහොමද නංවන්නේ කියලා. අපි දැක්ක තව එක මන්ත්‍රීවරයෙක් කියනවා නටවන ඒව ගෙනල්ලා කොහොමද සම්දර්ශන තියලා ලංකාව සුද්ධෝ ගේන්නේ කියලා. ඉතින් එහෙම කිව්වොත් දෙයියන්ගේ පිටරයි මේ ලංකාවේ මාලිමාව කියලා පුම්බ ගත්තට කරන්න පුළුවන් දෙයක් නැහැ කියන එක පැහැදිලිව පේන්නේ තියෙනවා. මම දන්නේ මාලිමාව ඇතුළේ කවුද නායකයා කියලා. ලාල්කාන්ත කියන දේද හරි, ටෙල්වින් සිල්වා කියන එකද හරි, එහෙම නැත්නම් හරිනි කියන හරි, විජිත කියන එක දාරි, සුනිල් හඳුනෙත්ති කියන එක දාරි කියන එක. මොකද පක්ෂයක් ගැන නායකය ගොඩක් ඉන්නවා. අපිට ඉන්න එක නායකය රනිල් වික්‍රමසිංහ විතරයි. එක්සත් ජාතික පක්ෂය ඡන්දයක සුදනම්. සුදනම් මන් තමයි ජාතික සංවිධායක මැතිවරණ බය වෙන්න එපා. ගේමක් ගහලා වෙන්නන්න. පොහොට්ටුවේ සහය ගන්න පුළුවන්. මම හිතනවා බුද්ධිමත් පොහොට්ටුවේ සෙට් එකක් ඉන්නවා. ඔවුන් තේරුම් ගනි මේ මොහොතේ එක්ස්පෙරිමන්ට් කිරීම සුදුසු නැහැ කියලා. ඒ නිසා සමහරලාට දෙවනි මනාපය ගන්න කවරෙක් කෙනෙක්ව දායිද දන්නේ නැහැ. හැබැයි එහෙම දැම්මත් ඒකේ වාසිය නැති රනිල් වික්‍රමසිංහවත්. දැන් ඕනෑම වොන්ඩර්ලයිට් සබන් කැටයක් රුපියල් 100ක් පමණයි. ඔකු රස පිරි සෑම වීවා ග්‍රෑම් 400 පැකට්ුවක් සමගම දැන් වටවල ග්‍රෑම් 50ක් නොමිලේ. රෙදි ලෝඩ් එකම හොදන්න දැන් වීවා ෆ්‍රෙෂ් ග්‍රෑම් 50ක්ම රුපියල් 25ක් විතරමයි. වීවා ෆ්‍රෙෂ් පහසුවයි, ඉතිරියයි, උපරිමයි. සෙන්සොඩයින් රැපිඩ් රිලීෆ් සමග දන්ත සංවේදීතාවේ පරදන්න සායනිකව සහතික කළ සහනය තත්පර 60කදී ක්‍රියාකාරී වෙයි. ආරංචිය සුබයි 2024 අයවැය යෝජනාවකට අනුව කොළඹ මහල් නිවාස හිමියන් 50,000කට රන්දොර උරුමේ සින්නක්කර ඔප්පු ප්‍රදානය ඇරඹෙයි. සමාරම්භක උත්සවය ජුලි 17 බදාදා සවස 2ට සුගතදාස ග්‍රහස්ථ ක්‍රීඩාංගණයේදී. සංවිධානය නාගරික සංවර්ධන හා නිවාස අමාත්‍යාංශය, නාගරික සංවර්ධන අධිකාරිය සහ ජාතික නිවාස සංවර්ධන අධිකාරිය. තම පියාණන් වූ රණසිංහ ප්‍රේමදාස හිටපු ජනාධිපතිවරයාද විපක්ෂයේ සිටියදී වැඩකර නොමැති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. සමගි ජනබල වේගයේ කළුතර දිස්ත්‍රික් ජනපෞර වැඩසටහනට එක්වමින් විපක්ෂ නායකවරයා මෙම අදහස් පළ කළා. මම ඔබට පොරොන්දු වෙනවා, මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන ඉතිහාසයේ දැවැන්තම සංවර්ධන යුගය ආසන අටේම ප්‍රාලේ කොට්ටාස 14ම වසම් 762ම ගම් නගර 4411ම ක්‍රියාත්මක කිරීමේ වගකීම අපි බාරගන්නවා. මගේ කණ්ඩායම බාරගන්නවා, මගේ රජය බාරගන්නවා. ඒ අවස්ථාව අපට ලබා දෙන්න. මොකද මම වැඩබැරි නායකයෙකුත් නෙවෙයි, මම කය්‍ය නායකයෙකුත් නෙවෙයි. අනිවාර්යෙන්ම බලයක් ඇතත් නැතත් රටට වැඩක් කරපු පළවෙනි බලවේගය 76 වසරක ප්‍රජාතන්ත්‍රවාදී ඉතිහාසය තුළ. සරලව කියනවා නම් මගේ දායබර පියාණන් රණසිංහ ප්‍රේමදාස. මංචි ටිකිරි මාරි කොහොමද ටිකිරි මොලේ? අද වගේම හෙටත් ඔබේ පෝෂණය මග නොහරින්න ඇන්ලීන් දැන් රුපියල් 690 සිට. බස්නාහිර පළාත් මාර්ගස්ථ මගී ප්‍රවාහන අධිකාරිය මගින් මගී ප්‍රවාහනයේ යෙදෙන ත්‍රිරෝද රථ සඳහා අය කළ හැකි උපරිම මිල ගණන් ප්‍රකාශයට පත් කර තිබෙනවා. එය හෙට සිට ක්‍රියාත්මකයි.
ත්‍රිරෝධරත නියාමනය සඳහාගත් පියවරට අනුවයි හෙට සිට ක්‍රියාත්මක වන පරිදි මෙම මිල ගණන් ප්‍රකාශයට පත් කර ඇත්තේ. ඒ අනුව පළමු කිලෝමීටරය සඳහා අය කළ හැකි උපරිම මුදල රුපියල් 100ක්. දෙවන කිලෝමීටරයේ සිට අය කළ හැකි මුදල වන්නේ රුපියල් 90ක් පමණයි. මේ අතර ත්‍රිරෝධරත හිමියන් පවසන්නේ මෙම තීරණයට එකඟ වීමට නොහැකි තත්ත්වයේ ගැටලු පවතින බවයි. ඔය ස්පෙයා පාර්ට්ස් අඩු කරනවද ගණන් අඩු කරනවද අඩු කරන්නේ නැහැ. ඒ තියෙන ගණන්මයි තියන්නේ. එතකොට මිනිස්සු දැන් ඕක යන්නේ දුප්පත් මිනිස්සයයන්. එතකොට මේ මිනිස්සයාට ත්‍රිවිල් එකේ යන්න තරම් වත්කම තියෙන රුපියල් 100යි. එතකොට මේ මිනිස්සයා එකෙන් දැන් අඩු කරයි කියලා ඒක ත්‍රිවිල් පදින මිනිස්සයාට ඒක අසාධාරණ වෙන්නත් බෑ. මොකද මේ මිනිස්සයා පෞල් ජීවිතයක් ගත කරන්න. මේ පළවෙනි කිලෝමීටර දැන් දුවන කියද? 100යි. දෙවෙනි එක 100යි. දැන් බස් නැහිර බලාද හෙටයි නම් දෙවෙනි කිලෝමීටර 90 කරන්න කියද? ඔව් 90 දන්නවා සර්. එහෙම කරන්න පුළුවන්ද කොහොමද? ඔව් පුළුවන් කරන්න ඔක්කොම එක ගානක් තියෙනවා. තියෙනවනේ පිටවාහන ගොඩක් දුවනවනේ මේකේ. පාඩු ළම දැන් දුවනත් පාඩු තමයි. තීරෝදරත් එහෙම නියාමනය කරපේ හොඳයිද? කොමංගෙම එක ගාන කියන එක හොඳයි. ගොඩක් කට් ඉන්නව රෑ වැඩිපුර ගන්න කට්. ඔව් එහෙම ඉන්න අපි නම් ගන්නෑ. උදේ ගන්න දවල් ගන්න ගානම තමයි රෑ 12ට ගියත් 1ට ගියත් 2ට ගියත් ඒ ගානම තමයි. දැන් හෙට ඉඳන් අපි අඩු ගන්න කියලා දෙනවා. එංගොල කියන විදිහට කරන්න කොහොමද? කැල් දාන්න ගියාම ගැලිච් වලට ගියාම ගණන් එක බලුවම රුපියල් 100 අනිවාර්යෙන් ඕන. මේ අතර ජනතාව පවසන්නේ මේ ඉතා යහපත් තීරණයක් බවයි. එක එක ගණන් වලට නෙමෙයි පාරිභෝගික හැටියට අපිට විශ්වාසයක් තියෙන්න ඕන. යම් නියාමනයක් වෙනවා නම් ඒක හොඳයි. ත්‍රිවිල් කට්ටිය කැමති නැති හේතුව මං හිතන්නේ ඉතින් ඒගොල්ලන්ගේ වියදමක් තියෙනවානේ. ඒ වියදමන සාධාරණ විදියට ගමනාන්තයට අය කිරීමක් කරන්න ඕන. සාධාරණ විදියට දෙපැත්තම බැලන්ස් වෙන්න ඕන. එක ගාස්තුවක් අනිවාර්යයෙන්ම වෙන්න ඕනේ. නැත්නම් සමහර දවස්වල කිලෝමීටර 3ක් විතර යනකොට රුපියල් 400ක් විතර ගන්නවා. සමහර කට්ටිය 300ක් විතර ගන්නවා. එක ගාණක් නැහැ. එක එක නයි එක එක ගණන්. දැන් බස් ගාස්තුව දැන් රුපියල් 28 නම් 28 තියෙනවා. බස් ගාස්තුවක් ත්‍රිවිල් එකේ එහෙම නැහැ. එහෙම නැතුව ඒගොල්ලෝ නියාමනයක් වෙන්න ඕනේ යම්කිසි ප්‍රමිතියකට ගානකට. අපේ ගේ ළඟට කිලෝමීටර් එකහමාරක දෙනවා 150ක් ගන්නවා ඉතින්. ඉතින් අඩු වෙන්න ඕනේ නැත්තම් ජනතාවට වාසිය නැත්තම් වැඩ නැහැ. නියමනය කරන්න ඕනේ නැත්තම් වැඩ නැහැ. සමස්ත ලංකා ත්‍රිරෝදරත රියතුරන්ගේ වෘත්තීය සමිතියේ සභාපති ලලිත් ධර්මසේකර මහතා දැක්වූයේ මෙවන් අදහසක්. සමහර ත්‍රිරෝද රියතුරන් මැසිල් නගන්න අරන් තියෙනවා ට්විටර් ගණන් අමතර කොටස් නඩත්තුව සර්විස් එහෙම ගණන් කියලා අපි තාම ඕනෑකම කියනවා. මේ ගාන හදලා තියෙන්නේ අපි ත්‍ෘතීය ත්‍රිවිධ රියතුරෝ සියලුම ත්‍රිරෝදරත ගාස්තුව ත්‍රිරෝදරතය ධාවනිකට අදාළ වෙන සියලුම ගාස්තු පිළිබඳව හරි විදිහට ගණනය කරලා තමයි ගාන තීරණය කරලා තියෙන්නේ. ඔය ගණන් අඩුයි මදි කියන එක මීට අවුරුදු 20 ගානට කලිනුත් කිව්වා. ඒකම ගාස්තු මීටරේ අනිවාර්යයි කියලා අපි දැන් විශේෂයෙන් කොළඹ පළාතේ මේ කොළඹ තදාසන නම් ගාස්තු මීටර දාගෙන වැඩි දිනෙක දුවනවා. ගාස්තු මීටරය දැන් කට්ටියක් කියන ගණන් වැඩි කියලා රුපියල් 5500 මීටරේ තියෙද්දිත් දවස රුපියල් 25ක් වගේ ගානකට ගිවිමේ ක්‍රමයට තිය 2016. ඉතින් එදත් ගත්තේ නැති කට්ටිය මේක නිදාතර කාරණා නෙමෙයි. හෙට රාත්‍රී 12න් පස්සේ බස්නාහිර පළාත තුල ත්‍රිරෝදරත මගියුගෙන් අය කළ හැක්කේ උපරිමයේ රුපියල් 100යි පළවෙනි කිලෝමීටරය දෙවෙනි කිලෝමීටරය රුපියල් 90යි. රාත්‍රී 10න් පස්සේ පාන්දර 5 වෙනකම් මේ ගානට 15%ක් එකතු වෙනවා කියලා තමයි කිව්වේ. හිතුව හිතුව ගණන් රාත්‍රියේත් ගණන් කර හදා ගන්න බෑ. මගියට ඕන දැන් තියෙන අවස්ථාවක් යම් අසාධාරණයක් වුත් පොලිසියට පරිවෝ අධිකාරියට මාර්ගස්ත මගී ප්‍රමාණ අධිකාරියට දැනුම් දෙන්න පුළුවන්. යාපනය පලාලි හා ඉන්දියාවේ චෙන්නයි මැඩ්‍රස් දක්වා දිනපතා ගුවන් ගමන් සිදු කිරීම සම්බන්ධයෙන් ගුවන් මගීන් රජයට ප්‍රශංසාව පළ කර සිටිනවා. පලාලි ජාත්‍යන්තර ගුවන්තොටුපළේ සිට ඉන්දියාවේ චෙන්නයි මැඩ්‍රස් ගුවන්තොටුපළ දක්වා ඍජු ගුවන් ගමන් දිනපතා සිදුවෙනවා. මගීන් 62 දෙනෙකුට ගමන් කළ හැකි ATR වර්ගයේ ගුවන් යානයක් මේ සඳහා යෙදවීමටයි කටයුතු කර ඇත්තේ. වැඩි ඉල්ලීම මත අගෝස්තු මාසයේ සිට මීට වඩා වැඩි ආසන සංඛ්‍යාවක් සහිත යානයක් මෙම ගුවන් ගමන් සඳහා යෙදවීමට අපේක්ෂා කරන බව පලාලි ගුවන්තොටුපළේ මෙහෙයුම් කළමනාකරු අනුත් දයාවංශ මහතා පවසනවා. ගුවන් තොටුපලේ අවශ්‍යතා සහ පවත්නා පහසුකම් පිළිබඳ උතුරු පළාත් ආණ්ඩුකාර PSM චාල්ස් මහත්මිය සොයා බලනු ලැබුවා. මෙවැනි ඍජු ගුවන් සේවාවක් ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් ගුවන් මගින් දැක්වූයේ මෙවන් අදහසක්. මෙම ගුවන් සේවය අපිට ගොඩක් වටිනවා. ඒ පිළිබඳව අපි අපේ සතුට ප්‍රකාශ කරන අතර මේ සඳහා සහය දැක්වූ සැමට ස්තුතිය පළ කරනවා. අපි කාලයක් තිස්සේ බලාගෙන හිටපු දෙයක් මේක. ගුවන් ගමන් ආරම්භ කිරීම ගැන අපි ගොඩක් සතුටු වෙනවා. අපිට ඉතින් දැන් පහසුවෙන් ගමන් ආරම්භ කිරීමට පුළුවන්. දැන් අපිට පහසුවෙන් ඉන්දියාව බලා ගමන් කිරීමට හැකියාව තියෙනවා. ඒ පිළිබඳ අපි රජයට ස්තුතිය පළ කරනවා. DSI සුපර් ස්පෝර්ට්ස් පාසල් වොලිබෝල් තරගාවලියේ අනුරාධපුර දිස්ත්‍රික් තරඟ දෙවන දිනටත් විවේකානන්ද විද්‍යාලයේ ක්‍රීඩාංගණයේදී අද පැවැත්වෙනවා.
අධ්‍යාපන අමාත්‍යාංශයේ උතුරු මැද පළාත් ක්‍රීඩා දෙපාර්තමේන්තුව ස්වාධීන රූපවාහිනී හා DSI ආයතනයකයි තරඟාවලිය සංවිධානය කර ඇත්තේ. DSI සුපර් ස්පෝර්ට් පාසල් වොලිබෝල් තරඟාවලියට වයස අවුරුදු 11, 13, 15, 17 හා 19 න් පහළ තරඟ පැවැත්වෙනවා. අද දිනේ පිරිමි අවසන් තරඟ සහ කාන්තා තරඟ පැවැත්වීමටයි කටයුතු යොදා ඇත්තේ. වයස අවුරුදු 15 න් පහළ පිරිමි ශූරතාව මැදවච්චිය ඉසිපතන මහාවිද්‍යාලය හිමි කරගත්තා. මගේ ලෝ ඇන් ලොව්ලි ලොකු බැක් එකෙන් දැන් රුපියල් 120ක ලොකු වාසියක්. අවුට් ගියත් ග්ලෝ එක දෙගුණයක්. කොළඹ බස් එක ගන්නවා. ගෑස්ට්‍රික්. තැඹිලි ගෙඩියක් බොන්නකො. දැන් ඕනේ ෆාස්ට් දෙයක්. ඔබට ෆාස්ට් වගේම හොඳ විශ්වාසදායක සහනයක් තියෙනවා. ඊනෝ විශ්වසනීය ආයුර්වේද සංගටක වලින් සෑදුණු ඊනෝ. තත්පර 6න් ක්‍රියා කිරීම ආරම්භන බව සායනිකව තාවරුයි. මහත්තයා යමක් කමක් දන්න නිසා හොඳට ගිය. අයියා සේෆ් එකේ පාගලය. ඊනෝ ඔබ උණුසුම් හෝ සීතල දෙයක් ආහාරයට ගන්න විට දන්ත ස්නායු උත්තේජනය වෙනවා. බොහෝ දෙනෙක් මේ තත්ත්වේ නොසලකා හරිනවා. ඒත් ඒ අනිවාර්යම සැලකිය යුතු තත්වයක්. කල්ගත වෙද්දී මේ සංවේදීතාවය බරපතල වෙන්න පුළුවන්. මගේ නිර්දේශය නම් ඔබේ දන්ත ආලේපය වෙනස් කරලා සෙන්සොඩයින් වලට මාරු වෙන්න. කැෂ් වෙනුවට People's Bank Debit Card වලින් ගෙවීම් කරන්න. රුපියල් 155ක් වටිනා තෑගි දිනා ගන්න. මාසික දිනුම් මැදීමෙන් රුපියල් 25,000ක් වටිනා වවුචර් පත් 150ක්. සුපිරි දිනුම් මැදීමෙන් රුපියල් 117ක් වටිනා ගෘහ විදුලි උපකරණ. ඉක්මන් කරන්න වැඩි වැඩියෙන් ස්වයිප් කරන්න ටැප් කරන්න. දැන් විදෙස් පුවත්. ඇමරිකාවේ හිටපු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ඉලක්ක කර ගනිමින් එළ වූ වෙඩි ප්‍රහාරයෙන් දිවිබේරා ගැනීමට ඔහු සමත් වුණා. හිටපු ජනාධිපතිවරයාගේ දකුණු කන ප්‍රදේශයටයි එම වෙඩි ප්‍රහාරය එල්ල වී ඇත්තේ.